1M TV channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. 1M TV රසික රසිකාවියන්ට අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ බිස්නස්මන් කියන චිත්‍රපටය ගැන. ඉතින් මේ චිත්‍රපටය සඳහා IMDb 10න් 7.2ක අගයක් ලැබිලා තියෙනවා. මේ චිත්‍රපටය අධ්‍යක්ෂණය කරලා තියෙන්නේ පුරි ජගන්නාත් විසින්. චිත්‍රපටය සඳහා ප්‍රධාන නළුවා විදිහට රංගනයෙන් දායකත්වය සපයන්නේ මහේෂ් බාබු. ඒ වගේම මේ චිත්‍රපටයේ ප්‍රධාන නිළිය තමයි කාජල් අග්‍රාවල්. මීට අමතරව ප්‍රකාශ් රාජ් සහ නස්සර් තවදුරටත් මේ චිත්‍රපටය වර්ණවත් කරනවා. ඇක්ෂන් ක්‍රයිම් කැටගරි එකට තමයි මේ චිත්‍රපටය අයත් වෙන්නේ. චිත්‍රපටයේ තිරගත වීම ආරම්භ වෙලා තියෙන්නේ 2012 ජනවාරි 13 වෙනිදා. බිස්නස්මන් කියන මේ චිත්‍රපටය බලන්න කැමති ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකේ පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න. චිත්‍රපටය පිළිබඳව වැඩි විස්තරයක් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ එකතු කරලා තියෙනවා. ඉතින් ඒ නිසා අනිවාර්යෙන්ම ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න. බිස්නස්මන් චිත්‍රපටය තෙලුගු චිත්‍රපටයක් වුණාට සිංහලෙන් හඬ කාපු චිත්‍රපටයක් විදිහට දැන් ඔයාලට 1M TV channel එකෙන් බලන්න අවස්ථාව තියෙනවා. ඉතින් මේ අවස්ථාව මග ඇරගන්න එපා. 1M TV channel එකෙන් action, crime, thriller, romantic, comedy, fantasy වගේ කැටගරිස් වලින් චිත්‍රපට බලන්න පුළුවන්. ඉතින් ඔයාලා කැමති කැටගරි එක තෝරගෙන චැනල් එකට ගිහින් චිත්‍රපට බලන්න. ඉතින් තාමත් ඔයා 1M TV subscribe කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. ඒ වගේම අපේ වීඩියෝස් හොඳයි නම් යාළුවෝ අතර ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඉතින් තවත් මේ වගේම ගොඩක් ලස්සන චිත්‍රපටයකට වීඩියෝ එකක් අරගෙන ඉක්මනින්ම එන්නම්. මම තාරකා. බයි.